ආයිබෝවන් අද අපි හදන්න සූදානම් වෙන්නේ මඤ්ඤොක්ක භාවිතා කරලා මඤ්ඤොක්ක සුමාන. මඤ්ඤොක්ක සුමාන සඳහා අවශ්‍ය ද්‍රව්‍ය ගාගත්ත අමු මඤ්ඤොක්ක කෝප්ප 2යි, සීනි කෝප්ප කාලයි, ගාගත්ත පොල් කෝප්පයයි, අවශ්‍ය ප්‍රමාණයට ලුණු. අපි මිශ්‍රණය අනාගන්න මේ වගේ ලොකු බෝල් එකක් ගන්නවා. ඒකට මුලින්ම පොල් ටික දාලා අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කර ගන්නවා. එයටම අපි මේ තියෙන්නේ ගාගත්ත අමු මඤ්ඤොක්ක ග්‍රේටර් එකකින් ගාලා සිහින්ව ගාගෙන තමයි මේ තියෙන්නේ. එයත් මේකටම අපි එකතු කරනවා. සීනි ටිකත් එකතු කරනවා. මඤ්ඤොක්ක සුමාන් එක රසයෙන් ඇත්තටම වණ්ඩුවකට සමානයි. අපි මේ මිශ්‍රණය පුරව ගන්න භාවිතා කරන මේ වගේ කොස් කොළ හෝ අපිට පුළුවන් කෙසෙල් කොළත් යොදා ගන්න. මේ විදිහට ගොට්ටක් විදිහට තමයි ස්වභාවික ද්‍රව්‍ය වලින්ම හදාගෙන තියෙන්නේ. මේක අපි හදාගන්නේ මේ විදිහට කොස් කොළේ දෙකට නවලා මේ ආකාරයට අයිනෙන් නවලා මේකත් මේ පැත්තට නවලා දැන් මේ ගොට්ට ඇතුළට මේ මිශ්‍රණය පුරව ගන්න පුළුවන්. පිළියෙල කරගත්ත මඤ්ඤොක්ක සුමාන් මේ ගොටු අපි වාෂ්පයෙන් තඹ ගන්න ඕන. ඒක නිසා හුමාලෙන් තඹ ගන්න මේ විදිහට අහුරන්න.